आईबोटल पी करना बोले हम टेक्सर एल के यूट्यूब चैनल में पीएचपी फॉर बिगिनर्स लेसन सीरीज से बहाल उससे नहीं वीडियो आई थिंक अभी कालिंग वीडियो कथा कर इफ कंडीशन ना नेक्स्ट इफ कंडीशन कहते हैं कथा करना नेक्स्ट डिफ की ना कोई थिंक ए वीडियो बेटा गेम बला अब तक राइट थिंक अद कथा कर इफ कंडीशन इकता भाई अभी अत्र कलिंग कोड पड़ा मोडिफाई करना पड़ता है अदर राइट अभी कोडेमो मे तीन अभी कल वीडियो तरह को अभी मेकदी नेस्टेड इफ यूज मे प्रोग्राम सिद्धन वेरदी निवेदी मकर इन मे इंटरन लखनऊ वैलिडेशन सिद्ध करिए मे लखनऊ प्रमाण बिंदु विश बिंदु सीआत अतर तीन दर चल बल्ला मे प्रोग्राम रन क्रीमा सिद्ध कर अब मे को पुटा मोडिफाई करो एक मिचर लाइन का मीट पुटा कोड लाइन देखा अभी अड़क रहा मे को सरल विद्य हट अरे अब बलमी कहीं अभी मीट कलिंग मैं मत विद्युत मांग लॉजिकल ऑपरेटर्स कथा करा मेतन लॉजिकल ऑपरेटर्स पावच करना पुल अभी बलम कहुमद लॉजिकल ऑपरेटर का मे मतलब दागे कहुमद की हर ई थिंक मुलिम मे को कटकल्ला मेन दिन पेस्ट करना मुखद अपड़ मेक ओवन मैंने हिंद ई थिंक मैं मे को संपूर्ण इंकल दाल मुड़ीदम लिया हर दट ओन मे लखनऊ बिंदु सीआ अतर तीन बल तीन मट पुड़वा सर लगभग वेला अब मार्क्स तीन वेरियबल तीन मेले बिंदु विशाल बल की आने पुड़वा ए तेमा को मत कहते अभी लॉजिकल ऑपरेटर्स कथा कर क्यूवा कंडीशन देखा ओ की मार्क तारक परीक्षा कल बल पुड़वा गेला मैंने मेरे लॉजिकल ऑपरेटर्स पाच कल इतनी अब पुड़वा ये पाच कल मैंने कंडीशन देखा एक सर चेक कर अर वे लाइन दिख ना कैन इकम लाइन दिखे मेक चक्कर कड़ीडत्यागे मैं ईनक कंडीशन अभी देवनी इफ कंडीशन के लिए ये कंडीशन अभी मेतन दा मुखद कंडीशन मार्क्स की वेरियबल तीन वे सीयर कुड़ा हो सामान बल हरी दिन मट इकना मुखद मे कंडीशन दिख अब मेम दाने एक्को मे दिन विनमलो हेमतना मे दिन अत्र संबंध क्या मेतन दाण संबंध के ऑपरेट विशेष लॉजिकल ऑपरेट मेतन दाणा इधिंग मुखक्म मेतन दाणा लॉजिकल ऑपरेट अभी चुटक उल बल दट ओन मैंने मार्क्स की वेरियबल तीन बल बिंदु विशाल बिंदी यही अन्न तन रेज कथा करना मैं लखनऊ प्रमाण बिंदु विशाल विन वगेम सीर कुड़ा विन हर दर कंडीशन अदागम मट ओण मे लखनऊ प्रमाण बिंदु विशाल विन ओण एवगेम सीर अड़ोण ऐना मेतन नोकिया की हुए मेतन अब दाने एंड ऑपरेट की अभी एंड ऑपरेट कथा करे एंड ऑपरेट सिद्ध की हुए कंडीशन देखें एक करी फॉल्स उनोत संपूर्ण आउटपुट फॉल्स ऐना मे कंडीशन देख ट्रू वेन्न होने अब प्रतिदान आउटपुट ट्रू वेन्न अब मे कंडीशन देख ट्रू करा सिद्धना आउटपुट ट्रू करना राइट थिंग अब तेना बोलवा सर एंड ऑपरेट चूस कर रहा मैं आगे एम्बस अंडा अरे मेथिन एम्बस अंडेगा राइट थिंक मेथिन करना मैं इसल क्यूवा मार्क्स की वेरियबल वाले बिंदु विशाल विशाल बना वगेम मार्क्स की वेरियबल वाले सीर कूड़ा बना मे कंडीशन देख ट्रू बनाने तरह मैंने मैं अतल दीन स्टेटमेंट रन कर मेथिन दिया दीन अरे दें मेथिन रन विनो स्टेटमेंट विन मैंने मे आने मे संपूर्ण को राइट मैं मेथिन बेस्ट करता राइट मेथिन मैं आई की अन्ना मुखद मे चुट्ट चुट्ट
කම්පලිකේටඩ් වැඩක් හින්දා මොකද මම දැන් ලොජිකල් ඔපරේටර්ස් යූස් කරා. හරි මම ආයි කියන්නම්. අපි මීට කලින් වීඩියෝ එකේදී කතා කරේ මෙන්න මේ කන්ඩිෂන්ස් දෙකම if condition දෙකක් යටතේ කතා කරපු විදියනේ. කියන්නේ මේ කන්ඩිෂන්ස් දෙක අපි if condition දෙකකට දාලා කතා කරේ වෙන වෙනම. හැබැයි මෙතෙන්දී මම මෙන්න මේ කන්ඩිෂන්ස් දෙකම එකපාර චෙක් කරගත්තා. එහම චෙක් කරගත්තේ මෙන්න මේ ලොජිකල් ඔපරේටර් එකක් යූස් කළා. ඉතින් මෙතන මම යූස් කරලා තියෙන ඔපරේටර් එක තමයි AND ඔපරේටර් එක. AND ඔපරේටර් එකේ අපිට ලොජික් එක වෙන්නේ ඉන්පුට් දෙකෙන් දෙකක් කිහිපයක් වෙන්න පුළුවන්. හැබැයි මෙතෙන් තරම් ඉන්පුට් දෙකයිනේ. අපිට අවුට්පුට් එක ට්‍රූ කරගන්න අවශ්‍යයි නම් අනිවාර්යයෙන්ම මෙන්න මේ ඉන්පුට් දෙකම ට්‍රූ වෙන්න ඕන. ඉතින් මේක තමයි AND ඔපරේටර් එකේ ලොජික් එක වෙන්නේ. මම ආයි කියන්නම්. මෙන්න මේ ඉන්පුට් කරන සෝරි මෙන්න මෙතන කන්ඩිෂන්ස් දෙකෙන් කන්ඩිෂන්ස් දෙකම ට්‍රූ වෙන්න ඕනේ අවුට්පුට් එකත් ට්‍රූ වෙන්න නම්. ඉතින් මේක තමයි AND ඔපරේටර් එකේ ලොජික් එක. බැරලා එක කන්ඩිෂන් එකක් හරි ෆෝල්ස් වුණොත් සම්පූර්ණ කෝඩ් එක සම්පූර්ණ අවුට්පුට් එකම ෆෝල්ස් වෙනවා. ඉතින් මේකට අනුව නම් බැරි වෙලාවත් මේ කන්ඩිෂන්ස් දෙකෙන් එකක් හරි ෆෝල්ස් වුණොත් මෙන්න මේ ඇතුළත තියෙන ස්ටේට්මන්ට් එකට සලකු දෙයක් මේක. මෙන්න මේ ඇතුළත තියෙන එක රන් කරන්නේ නැහැ. ඒ වෙනුවට රන් කරන්නේ අපි මෙන්න මේ දැන් ලියන සෝරි දැන් ලියන else part එක රන් කරන්නේ. හරි දැන් මෙතන else part එකේදී මට වෙන්න ඕනේ output එකක් දෙන්න marks should be 0 to 100 range මේ වගේ output එකක් දෙන්න මට අවශ්‍ය. හරි ඉතින් මේ conditions දෙකම true වෙනවා නම් විතරක් තමයි මෙන්න මේ සම්පූර්ණ මෙන්න මේ ඇතුළේ තියෙන code එක run වෙන්නේ. අපි බලමු එක test කරලා. මම දැන් 570 වගේ දෙන්න 570. මේකට අනුව නම් මේ පළවෙනි condition එකම පළවෙනි condition එක true වෙනවා. හැබැයි දෙවෙනි condition එක false වෙනවා. ඒ කියන්නේ AND operator එකට අනුව නම් සම්පූර්ණ ප්‍රකාශනයේම false වෙනවා. ඒ කියන්නේ මෙන්න මේ if condition එක ඇතුළට යන්නේ නැතුව මෙයා මෙන්න මේ else කියන කොටස තමයි මෙයා දැන් මේ run කරන්නේ මේ මොනක්. අපි බලමු. ඒ කියන්නේ මට දැන් output වෙන්න ඕනේ මෙන්න මේ marks should be 0 to 100 range කියලා තමයි මට output එක ලැබෙන්න ඕනේ. ඔව් මට දැන් output එක ලැබිලා තියෙනවා. ඊළඟට අපි මෙයා රින කරවතින් ඒ කියන්නේ මෙන්න මේ ලකුණු ප්‍රමාණය බිඳුවට අඩු තත්ත්වයක් යන දෙනින් ඉන්නේ. දැන් මෙතෙන් දිනා ඒ එක කන්ඩිෂන් එකක් ෆෝල්ස් වෙනවා. බලන්න. ඒත් වෙනසක් නැහැ. හරි. දැන් අපි සාමාන්‍ය මේක range එක ඇතුළේ තියෙන value එකක් අපි දිනුවොත් කියන 70. දැන් මේ range එක ඇතුළේ තමයි 70 තියෙන්නේ. ඉතින් ප්‍රශ්නයක් නැහැ. මේ if condition එක ඇතුළේ දැන් මෙයා එනවා. ඒ අදාළ චෙක් කිරීම කළා. ඊට අදාළ output එක ලබා දෙනවා දැන් නම්. ඔව් මට දැන් B කියලා output එක ලැබෙ තිනවා. මොකද මේ conditions දෙකම true වෙනවා. ඒක හින්දා මෙන්න මේ ඇතුළේ තියෙන conditions ටික චෙක් කරගෙන යනවා. ඉතින් මේ විදිහට තමයි අපි if condition එකත් එක්ක ඔපරේටර්ස් එහෙම ලොජිකල් ඔපරේටර්ස් යූස් කරන්නේ. ඉතින් අපි දැනට කතා කරේ AND ඔපරේටර් එක ගැන විතරයි. ඉතින් ඕල්ඩ් පුළුවන් ඔපරේටර් එක ඊට පස්සේ NOT ඔපරේටර් එක නැත් යූස් කරන්න මේකම. රයිට්. ඉතින් මම හිතනවා අද කතා කරපු දේවල් ඔයගොල්ලෝ තේරෙන්නේ නැති කියලා. පොඩ්ඩක් විතර කම්ප්ලිකේටඩ් වැඩක්. හැබැයි පොඩ්ඩක් තේරුම් අරගන්න උත්සාහ කරන්න. ඉතින් අමෝරදෙත් තියෙනවා අනිවාර්යෙන් බාලින් කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් හෙල්ප් කරන්නම්. ඉතින් දෙතුන් පාරක් මේ වීඩියෝ බලන්න තේරුණ නැත්නම් තේරුණේම නැත්නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලෝ මේ වීඩියෝ ට්‍රයි කරලා බලන්න අනිවාර්යෙන්ම. රයිට්. ඉතින් වීඩියෝ කොහොමද නැහනම් ඔන්න ලයික් කරලා අපිට කනෙක්ට් වෙන්න පුළුවන්. ඔයාලට මේ වීඩියෝ ස්ක්‍රීන් ෂෙයා කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් එක්මනට හම්බෙමු.